ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ 2025 WhatsApp chat වලට ආව ලොකුම අප්ඩේට් එක ගැන. ඉතින් මේ අප්ඩේට් එකෙන් ඔයා WhatsApp එකේ යවන මැසේජ් වලට විවිධ වර්ණ ඇඩ් කරන්න වර්ණ රාශියක් ලබා දීලා තියෙනවා. ඒ වගේම ඔයාගේ WhatsApp chat screen එකට වෙනම wallpaper රාශියක් ලබා දීලා තියෙනවා. ඔයාට කැමති wallpaper එකක් ඇඩ් කරගන්න පුළුවන් විදිහට. ඒ වගේම ඔයාගේ gallery එකේ තියෙන wallpaper එකක් වුණාත් ඔයාට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයක්ම අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ හින්දා අද වීඩියෝ එක අවසාන වෙනකම් රැඳිලා ඉන්න ඔයාට ගොඩාක් දේවල් දැනගන්න පුළුවන් වෙයි. ඉතින් අලුත් අප්ඩේට් එකට කලින් මම WhatsApp එකේ wallpaper ඇඩ් කරන්න කොහොමද කියලා වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් අලුත් අප්ඩේට් එකකින් මේ setting වල යම් වෙනසක් සිදු වෙලා තියෙනවා. ඉතින් ඒ හින්දා අලුත් අප්ඩේට් එකේ විදියට wallpaper ඇඩ් කරන විදිහ අද වීඩියෝ එකෙන් ඔයාලට දැනගන්න පුළුවන්. ඉතින් අද මේ වීඩියෝ එක බලලා ඔයා මේ වීඩියෝ එක වෙනුවෙන් වැය කරන කාලයට මම වැදගත්කමක් දුන්නා කියලා හිතනොත් විතරක් මගේ channel එක subscribe කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මම දැන් මුලින්ම WhatsApp එක ඕපන් කරගන්නවා. දැන් ඔයාලට මගේ WhatsApp එකේ contact තුනක් බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට මේ contact ඕපන් කරගත්තම අපි සාමාන්‍යයෙන් WhatsApp එක දාගත්ත මුල් කාලේ විදිහටම WhatsApp එකේ message වගේම WhatsApp chat screen එකේ wallpaper එක බලා ගන්න පුළුවන්. මම දැන් ඔයාලට පෙන්නන්නම් WhatsApp chat update එකකින් සිදුවලා තියෙන වෙනස්කම් මොනවද කියලා. මම දැන් WhatsApp screen එකේ දකුණු පැත්තේ ඉහළම තියෙන තිත් තුන touch කරනවා. දැන් මම පහළම තියෙන setting කියන එක touch කරනවා. දැන් මම මෙතන පස්වෙනියට තියෙන chat කියන එක touch කරනවා. මම දැන් මෙතන දෙවෙනියට තියෙන default chat theme කියන එක touch කරනවා. දැන් ඔයාලට මෙතන wallpaper pack එකක්ම බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට මෙතන විවිධ option කිහිපයක් බලා ගන්න පුළුවන්. මම මේ හැම option එකක් ගැනමත් ඔයාලට කියලා දෙනවා. දැන් මම මේ විදිහට මේ wallpaper එකක් open කරගන්නවා. දැන් ඔයාලට මේ වම් පැත්තේ පහළම තියෙන icon එක touch කරාම මේ wallpaper එකේ background එක මේ විදිහට ඉවත් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතන දකුණු පැත්තේ icon එක touch කරාම මේකේ brightness මේ විදිහට dark mode එකට වගේම bright mode එකට මාරු කරගන්න පුළුවන්. මේ wallpaper එක වම් පැත්තට swipe කරාම ඔයාලට තවත් මේ වගේම wallpaper කිහිපයක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේ විදිහට අවශ්‍ය wallpaper එක තෝරගෙන ඔයාගේ chat screen එකට ඔයා මේ wallpaper එකක් add කරගන්නවා නම් ඔයා මේ විදිහට wallpaper එක තෝරගෙන දකුණු පැත්තේ ඉහළම තියෙන කොළ පාට හරි ලකුණ touch කරලා පල්ලෙහා තියෙන set theme කියන එක touch කරන්න. ඊට පස්සේ ඔයාගේ WhatsApp chat screen එකට මේ wallpaper එක add වෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතන තුන්වෙනිට තියෙන chat color කියන එක touch කරාම අපි යවන message වලට අදාළ වර්ණය වෙනස් කරගන්න පුළුවන්. ඉතින් දැන් අපි add කරපු wallpaper එකට අදාළ message වල වර්ණය මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. මම මේ විදිහට වර්ණ කිහිපයක් සිලෙක්ට් කරගන්නවා. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේ වර්ණ මේ විදිහට මාරු වෙන විදිහ. ඔයා මේ විදිහට ඔයාලට ගැලපෙන වර්ණයක් සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් තිරයේ දකුණු පැත්තේ පහළින්ම තියෙන bright icon එකක්. මේක touch කරාම ඔයා සිලෙක්ට් කරපු වර්ණ dark mode එකට වැටෙනවා බලා ගන්න පුළුවන්. ඔයාට අවශ්‍ය විදිහට මේක සකසා ගත්තට පස්සේ ඔයා තිරයේ දකුණු පැත්තේ ඉහළම තියෙන හරි ලකුණ touch කරන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් දෙවෙනිට තවත් wallpaper කිහිපයක් තියෙනවා. දැන් මම මේක open කරගන්නවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වම් පැත්තේ පහළින්ම color icon එකක් තියෙනවා. දැන් මම මේක touch කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් කලින් විදිහටම WhatsApp එකේ අපි යවන chat වල මේ විදිහට වර්ණය වෙනස් කරන්න තියෙනවා. ඔයා මේකෙන් කැමති වර්ණයක් මේ විදිහට select කරගන්න. මම මේ විදිහට වර්ණයක් select කරගන්නවා. ඒ වගේම ඔයාලට දකුණු පැත්තේ පහළම තියෙන brightness icon එක touch කරලා මේ wallpaper එකේ brightness මේ විදිහට අඩු වැඩි කරගන්නත් පුළුවන්. ඔයා කැමති විදිහට මේකේ brightness අඩු වැඩි කරගන්න. ඉතින් කලින් වගේම මේ wallpaper එකත් වම් පැත්තට swipe කරාම ඔයාලට තවත් wallpaper කිහිපයක් බලා ගන්න පුළුවන්. ඔයාට අවශ්‍ය wallpaper එක තෝරාගත්තට පස්සේ ඔයා තිරයේ දකුණු පැත්තේ ඉහළම තියෙන කොළ පාට හරිය ලකුණ touch කරලා set theme කියන එක touch කරන්න. ඊට පස්සේ ඔයාගේ chat screen එකට මේ wallpaper එක add වෙනවා. දැන් ඔයාට 4 වෙනිට බලා ගන්න පුළුවන් wallpaper කියලා icon එකක් තියෙනවා. දැන් මම මේක touch කරනවා. දැන් ඔයාට ඉහළින්ම බලා ගන්න පුළුවන් choose from gallery කියලා icon එකක්. දැන් මම මේක touch කරනවා. දැන් ඔයාට මෙතනින් ඔයාගේ phone එකේ තියෙන gallery එකේ photo ටික බලා ගන්න පුළුවන්. මම මෙතනින් අදාළ folder එකට ගිහින් මේ විදිහට අවශ්‍ය photo එක select කරගන්නවා. ඉතින් ඔයාට කලින් විදිහටම වම් පැත්තේ color icon එක touch කරලා ඔයාගේ chat වල වර්ණය වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම දකුණු පැත්තේ bright icon එක touch කරලා ඔයාගේ wallpaper එකේ brightness ප්‍රමාණය අඩු වැඩි කරගන්නත් පුළුවන්. මම නැවත නැවත කියලා දෙන්නයි මොකද මම මේ පිළිබඳව කලින් ඔයාට කියලා දුන්න හින්දා. ඊට පස්සේ ඔයා දකුණු පැත්තේ ඉහළම තියෙන හරියට ලකුණ touch කරලා මේ wallpaper එක add කරගන්න. ඒ වගේම නැවතත් 4 වෙනිට තියෙන wallpaper icon එක touch කරාම ඔයාට බලා ගන්න පුළුවන් WhatsApp එකෙන් ලබා දීලා තියෙන තවත් අලුත් wallpaper කිහිපයක් වගේම WhatsApp එකේ කලින් තිබ්බ wallpaper කිහිපයකුත් ඔයා මේ wallpaper වලට කැමති නම් ඔයා මෙතනින් කැමති wallpaper එක select කරගන්න. මම දැන් මෙතනින් back වෙලා WhatsApp home screen එකට යනවා. දැන් ඔයාට බලා ගන්න පුළුවන් මගේ WhatsApp එකේ තියෙන හැම contact එකකටම අපි අවසානයේ add කරපු wallpaper එක add වෙලා තියෙන විදිය. ඔයා මේ විදිහට add කරන ඕනම wallpaper එකක් මේ විදිහට ඔයාගේ contact වලට add වෙනවා. ඉතින් අපි මේ විදිහට add කරන wallpaper පොදුවේ සෑම contact එකකටම add වෙනවා. දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද විශේෂයෙන් වෙනම contact එකකට වෙනම wallpaper එකක් add කරන්න කියලා. මම දැන් මෙතන ලක්ෂාන් 2 කියන තුන්වෙනි contact එකට වෙනම wallpaper එකක් add කරනවා. දැන් මම මේ contact එකේ දකුණු පැත්තේ ඉහළම තියෙන තිත් තුන touch කරනවා. මම දැන් පහළින්ම තියෙන chat theme කියන එක touch කරනවා. දැන් ඔයාලට මෙතන කලින් විදිහටම බලා ගන්න පුළුවන්. මම මෙතන පහළම තියෙන wallpaper කියන එක touch කරලා මේ විදිහට මම gallery එකෙන් wallpaper එක select කරගන්නවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම gallery එකෙන් add කරපු wallpaper එක මේ විදිහට ලක්ෂාන් 2 කියන contact එකට වෙනම add වෙලා තියෙන විදිය. ඒ වගේම ඔයාලට අනිත් contact දෙක open කරගත්තාම බලා ගන්න පුළුවන් අපි කලින් add කරපු wallpaper එකේ මේ විදිහට මේ contact වල තියෙන විදිය.
ඔයා විශේෂයෙන් වෝල්පේපර් ඇඩ් කරපු කොන්ටැක්ට් එකේ වෝල්පේපර් ඉවත් කරනවා නම් කලින් විදිහටම වෝල්පේපර් සෙටින් වලට ගිහිල්ලා දකුණු පැත්තේ ඉහළම තියෙන තිත් තුන ටච් කරලා රීසෙට් තීම් කියන එක ටච් කරලා රීසෙට් කියන එක ටච් කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් අපි කලින් පොදු ඇඩ් කරපු වෝල්පේපර් එකේ කොන්ටැක්ට් එකට නැවතත් ඇඩ් වෙලා තියෙන විදිය. දැන් මම ඔයාලට කියලා දෙන්න අපි සියලු කොන්ටැක්ට් වලට පොදු ඇඩ් කරපු වෝල්පේපර් එක අපිට අවශ්‍ය වුණොත් නැවතත් කොහොමද ඉවත් කරගන්න කියලා. දැන් ඔයා මේ විදිහට සෙටින් වලින් ගිහින් නැවතත් වෝල්පේපර් සෙටින් වලට යන්න. දැන් ඔයා දකුණු පැත්තේ ඉහළම තියෙන තිත් තුන ටච් කරලා රීසෙට් තීම් කියන එක ටච් කරලා රීසෙට් කියන එක ටච් කරන්න. දැන් මම මෙතනින් බැක් කරලා WhatsApp හෝම් ස්ක්‍රීන් එකට යනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ සියලුම කොන්ටැක්ට් වල වෝල්පේපර් සියල්ලම ඉවත් වෙලා තියෙන ආකාරය. නැවතත් අර WhatsApp එකේ මුලින් තිබ්බ වෝල්පේපර් එකම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද වෝල්පේපර් අප්ඩේට් එක ගැන ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. ඉතින් මම හිතනවා ඔයා මේ වීඩියෝ එක වෙනුවෙන් මම කරපු කාලෙට මම වැදගත්කම ලබා දෙන්න නැති කියලා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් මේ වගේ වීඩියෝ දෙකටම බලන්න කැමති නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම පහළ තියෙන bell icon එක touch කරලා all දුන්නොත් එහෙම මම දාන අලුත්ම වීඩියෝ වල notification එක ඔයාගේ phone එකට ඒ වෙලාවෙම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මගේ නාලිකාවෙන් ඔයා මොන වගේ වීඩියෝද තවත් බලන්න කැමති කියලා කමෙන්ට් කරන්න. මම ඔයාගේ කමෙන්ට් එක අනුව ඊළඟ වීඩියෝ නිර්මාණය කරන්න බලන්නම්. ඉතින් මගේ නාලිකාව ගැන තියෙන හොඳ නරක අඩුපාඩු ඕනම අදහසක් ඔයා පහළ කමෙන්ට් section එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ නාලිකාව තවත් මේ වගේ වැදගත් වීඩියෝ ගොඩක් කරලා තියෙනවා. ඔයාලට වෙලාවක් තියෙන වෙලාවක මේ වීඩියෝත් ගිහින් අරබන්න. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් like එකක් උදාගෙන යන්න. මේ ගැන ඔයාගේ යාළුවන් අතරත් මේ වීඩියෝ එක share කරලා ඔයාගේ යාළුවනුත් දැනුවත් කරන්න. අපි මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. වීඩියෝ එක අවසානයේ දක්වා රැඳී සිටියට ඔයාලට ගොඩාක් ස්තුතියි. ඔයාලට සුබ දවසක්.